සිංහලෙන් Python tutorial series එකේ 22 වෙනි episode එකත් එක්ක තමයි ඔයා දැන් එකතු වෙලා ඉන්නේ. මේ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ ටිකක් අමුතු විදිහේ මාතෘකාවක් ගැන. අපි දන්නවා අපි Python IDL එකේ print 2 කියලා type කරලා enter එක press කරොත් ඔයාලට පේනවා ඔයාගේ screen එකේ 2 කියන එක type වෙනවා. ඉතින් මේ විදිහට මේ print කියන function එක Python අපේ computer එකට install කරනකොටම Python ඇතුලේ තියෙන function එකක්. ඉතින් මේ විදිහට අපිට යම්කිසි function එකක් අපිට ඕනි function එකක් හදාගන්න අවශ්‍ය නම් අපි ඒක කරන්නේ කොහොමද කියන එක තමයි මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් අපි මේ විදිහට function එකක් හදන එකේ වටිනාකම මොකක්ද කියන එක මේක හදන පළවෙනි අවස්ථාවේම ඔයාලට තේරුම් ගන්න බැරි වේවි. ඒ හින්දා ඔයාලට මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලාගෙන හිටියොත් මම මේකෙදි ගන්න එක උදාහරණයක් එක්ක ඔයාලට තේරුම් ගන්න පුළුවන් වේවි මේ විදිහට functions හදන එක කොයිතරම් අපිට වාසිදායකද කියන එක. අපි මේක හදන්නේ කොහොමද කියන එක අපි පළවෙනිටම බලමු. පළවෙනිට මම කරන්න ඕන දේ තමයි def කියලා type කරගන්න එක. මෙතනින් තමයි අපි මේ විදිහට function එකක් හදන්න පටන් ගන්නෙ. def කියන එක type කරාට පස්සේ මම space එකක් තියලා ඊළඟට type කරන්න ඕන මේ function එකට මම දෙන නම. හිතන්න මම මේ function එකට දෙන නම addition කියලා. ඊට පස්සේ මේ නමට පස්සේ ඔය අනිවාර්යයෙන්ම හිස් වරහණක් තියන්න ඕන. එහෙම නැත්නම් ඔයාලට මේ වරහණ ඇතුළට යම්කිසි ඔබ්ජෙක්ට් එකක් දෙන්න පුළුවන්. අපි ඒකට කියන ආගියුමන්ට් එකක් දෙනවා කියලා. හැබැයි ඒ ගැන අපි මේ වීඩියෝ එකේ අවසානයේ කතා කරමු. මම මේ විදිහට def addition කියලා හිස් වරහණක් දීලා මම ඊළඟට කරන දේ තමයි colon එකක් type කරලා enter key එක press කරන එක. එතකොට දැන් මම addition කියලා function එකක් හදලා තියෙනවා. මේ function එකෙන් මොකක්ද වෙන්නේ කියන එක තමයි මම ඊළඟට type කරන්න ඕන. මම ඊළඟට type කරනවා x සමානයි int input enter x කියන එක. මම ඊළඟට type කරනවා y සමානයි int input enter y කියලා. මම ඊළඟට දෙනවා print x එකතු කිරීම y කියලා. දැන් මම මේ විදිහට දීලා enter කී එක press කරපුවාම කිසිම reaction එකක් computer එකෙන් අපිට දෙන්නේ නැහැ. හැබැයි computer එක ඇතුලේ මේ වෙනකොට addition කියලා function එකක් හැදලා ඉවරයි. මම දැන් නැවත addition කියලා type කරලා හිස් වරහණක් type කරලා enter කී එක press කරොත් ඔයාලට පේනවා එයා අපෙන් ඊළඟට අහනවා x enter කරන්න කියලා. මම x ට දෙනවා 5 කියලා. මම y ට දෙනවා 2 කියලා. මම නැවත enter කී එක press කරොත් ඔයාලට පේනවා එයා මේ අපි දුන්න x සහ y වල values එකතු කරලා 7 කියලා අපේ computer screen එකේ print කරලා තියෙනවා. ඉතින් මෙතනදී ආ සිද්ධ කරන්නේ මම addition කියන නම call කරාට පස්සේ, ඒ කියන්නේ මේ නමට මම කතා කරාට පස්සේ එයා එතනට එනවා. ඊට පස්සේ එයා ඒ addition එක යටතේ තියෙන කරුණු ටික මගේ computer screen එකේ කරනවා. අපි තවත් උදාහරණයක් අරන් බැලුවොත් def multiply කියලා ඔයාලට පේනවා x සමානයි මම ඊළඟට දෙනවා int input enter x කියලා. මම දෙනවා ඊළඟට y සමානයි int input enter y කියලා. මම ඊළඟට දෙනවා print x ගුණ කිරීම y කියලා. මම මේ විදිහට enter එක දුන්නාට පස්සේ computer එක ඇතුලේ multiply කියලා function එකක් හැදෙනවා. මම ඊට පස්සේ multiply කියලා call කරන ඕනම වෙලාවක මේ function එක run වෙන්න පටන් ගන්නවා. මම x වෙනුවට 8 දීලා y වෙනුවට 5 දුන්නොත් ඔයාලට පේනවා my computer screen එකේ 40 කියන එක print වෙනවා. ඉතින් මේක එක අවස්ථාවක් විතරක් නෙවෙයි මට නැවත නැවත මේක කරන්න පුළුවන්. මම නැවත multiply කියන එක call කරොත් එයා නැවත මගෙන් අහනවා අලුත් x අගේ මොකක්ද කියලා. මම x ට 9 දීලා y ට 4 කියන එක දුන්නොත් එයා 9 4ෙන් ගුණ කරලා අපේ computer screen එකේ 36 කියලා print කරලා තියෙනවා. දැන් අපි බලමු අපිට මේ විදිහට functions හදාගන්න එක කොයි විදිහටද වැදගත් වෙන්නේ කියලා. ඔයාලට පේන ඇති මම computer screen එකේ මේ වෙනකොට code එකක් type කරලා තියෙනවා. x සමානයි int input enter x. ඒ කියන්නේ x වල අගය අපි integer එකක් විදිහට computer එකට ගත්තට පස්සේ if බිඳුවට වඩා විශාලයි x හෝ 100ට වඩා අඩුයි. ඒ කියන්නේ x වල අගය බිඳුවත් 100ත් අතර නම් x වල අගය 5න් ගුණ කරාට පස්සේ ලැබෙන අගය computer screen එකේ print කරන්න කියලා. ඔයාලට පේනවා මම දැන් මේ program එක run කරොත් එයා මගෙන් x වල අගය ඉල්ලනවා. මම x වලට 5 කියලා දුන්නොත් එයා 25 කියලා type කරනවා. ඒ වගේම මම නැවත මේ program එක run කරලා x වල අගය 101යි කියලා දුන්නොත් ඔයාලට පේනවා මගේ computer screen එකේ කිසිදු පිළිතුරක්
print වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ program එක ඇතුලේ මම දීලා තියෙනවා x වල අගය බිඳුවත් 100ත් අතර පමණක් නම් x වල අගය 5න් ගුණ කරලා print කරන්න කියලා. ඉතින් x වල අගය බිඳුවත් 100ත් අතර නැති අවස්ථාවකදී ඒ නිසා කම්පියුටරේ කිසිම answer එකක් දෙන්නේ නැහැ. හිතන්න මම අතින් වැරදිලා ඉන්පුට් එකක් දෙනවා මේ විදිහට 101 102 වගේ ඉන්පුට් එකක් දෙනවා. හැබැයි මට නැවත ඒ වගේ අවස්ථාවකදී ප්‍රෝග්‍රෑම් එක මුල ඉඳන් රන් කරන්න අවශ්‍ය නම් එතනදී තමයි අපිට මේ def කියන ෆන්ක්ෂන් එක භාවිතා කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මම පළවෙනිටම කරන දේ තමයි මම දැනට ටයිප් කරලා තියෙන එක නමක් දෙනවා def කියන ෆන්ක්ෂන් එක හරහා. මම කියනවා මේ මම දීලා තියෙන ප්‍රෝග්‍රෑම් එකේ නම තමයි def abc කියලා. මම def abc කියලා මේ විදිහට ඒ ෆන්ක්ෂන් එකට නමක් දීලා ඒක අර කොලන් එක ටයිප් කරාට පස්සේ අපි ටැබ් එක ස්පේස් එකක් තියන්න ඕනේ හින්දා මම කලින් ටයිප් කරලා තිබුණ එක මම ටැබ් එක ස්පේස් එක ඉදිරියට ගන්නවා. දැන් මම ටයිප් කරලා තියෙන්නේ abc කියන ෆන්ක්ෂන් එකෙන් මම කියලා තියෙන්නේ x සමානයි int input enter x x වලගේ 0.100ත් අතර නම් x වලගේ 5න් ගුණ කරාට පස්සේ ලැබෙන අගේ print කරන්න කියන එක. එහෙම නැති අවස්ථාවන් වලදී මම කියනවා නැවත abc කියන ප්‍රෝග්‍රෑම් එක රන් කරන්න කියලා. ඉතින් ඊට පස්සේ මම මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරොත් ඔයාලට පේනවා කිසිදු දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ මේ කෝඩ් එක ඇතුලේ abc කියන ෆන්ක්ෂන් එක විස්තර කරලා පමණයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මම මේ විස්තර කරපු ෆන්ක්ෂන් එක නැවත රන් කරන්න අවශ්‍ය නිසා මේ විදිහට මේ def එක යටතේ මේක විස්තර කරාට පස්සේ නැවත abc කියලා දීලා හිස් වරණක් දෙන්න අවශ්‍යයි. මම දැන් රන් කරොත් ඔයාලට පේනවා එයා අහනවා x වලගේ කීයද කියලා. x වලගේ 8 කියලා දුන්නොත් එයා 40 කියලා print කරනවා. හැබැයි හිතන්න මම නැවත රන් කරන අවස්ථාවක මම x වල අගය 101යි කියලා දුන්නොත් එයා නැවත x වල අගය ඉල්ලනවා අපෙන්. ඒකට හේතුව තමයි අපි කලින් කිව්ව විදිහට x වලගේ බිඳුවත් 100ත් අතර පමණක් නම් විතරයි එයා x වලගේ print කරන්නේ. x වලගේ 5න් ගුණ කරලා print කරන්නේ. එහෙම නැති අවස්ථාවලදී මම නැවත දීලා තියෙනවා abc කියන ෆන්ක්ෂන් එක ක්‍රියාත්මක කරන්න කියලා. ඉතින් එයා පළවෙනිටම බලන x වලගේ කීයද කියලා. x වලගේ බිඳුවත් 100ත් අතර නැත්නම් එයා යනවා නැවත abc කියන ෆන්ක්ෂන් එකට. ඉතින් abc කියන ෆන්ක්ෂන් එකට ගියට පස්සේ එයාට නැවත හම්බෙන්නේ x වලගේ කීයද කියලා අපිට ගන්න කියන ඉන්පුට් එක. ඉතින් ඒ හින්දා එයා අපිට නැවත කියනවා x වලගේට valid input එකක් දෙන්න කියලා. ඉතින් දැන් අපිට පුළුවන් x වලගේට 6 වගේ input එකක් දෙන්න. එතකොට එයා 6.100 අතර තියෙන ඉලක්කමක් නිසා ඒක 5න් ගුණ කරලා අපිට answer print කරලා තියෙනවා 30යි කියලා. ඉතින් මේ def කියන ෆන්ක්ෂන් එකේ මම කිව්වා අපි නම දුන්නට පස්සේ හිස් වරහණක් දෙන්න ඕන අනිවාර්යෙන් කියලා. එහෙම නැතුව මේ වරහණ ඇතුළට අපිට යම්කිසි ඔබ්ජෙක්ට් එකක් එහෙම නැත්නම් ආගියුමන්ට් එකක් දෙන්න පුළුවන්. ඒ ගැන ඊළඟ වීඩියෝ එකකින් මම ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි කොහොමද මේ විදිහට def එකක නමක් දුන්නට පස්සේ ඒ වරහණ ඇතුළට ආගියුමන්ට් එකක් දෙන්නේ සහ ඒකෙන් අපිට මොන වගේ දෙයක්ද කරගන්න පුළුවන් කියන එක ගැන මම ඊළඟ වීඩියෝත් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් def ගැන මම අරන් එන දෙවෙනි වීඩියෝ එක අප්ලෝඩ් කරපු ගමන් බලන්න නම් ඔයත් දැන් මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒ වගේම ඔයගේ අදහස් පහලින් comment කරන්න. ඔයගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම like කරන්න අමතක කරන්න එපා.